ඉතින් ඔයා දන්නවද ඇයි මේ වගේ ලේසර් වළලක් ඕනේ? ඒ වගේම ඔයා දන්නවද මොකක්ද මේ ලේසර් වළලක් කියන්නේ? අපි ගිහිල්ලා බලමු මොකක්ද මේ ලේසර් වළලක් කියන්නේ. සාමාන්‍යයෙන් ටයිල් වැඩ කරන කට්ටිය නැත්තම් සිවිලින් ගහන කට්ටිය, ඒ වගේම මේ බිත්තිවල එක එක වෝල් ආර්ට් කරන කට්ටිය සාමාන්‍යයෙන් අත්‍යවශ්‍ය එකක් තමයි මේ වගේ ලේසර් ලෙවල් එකක් කියන්නේ. ලයින් 1, ලයින් 12, ලයින් 16 මෙන්න මේ විදිහට ලේසර් ලෙවල් අපි ඔයාලට හඳුන්වා දීලා තියෙනවා. මේ ලයින් 16 ලේසර් ලෙවල් එකත් සමග ලිතියම් බැටරි දෙකක්, වයිට් ප්ලේට් සහ මෙටල් ප්ලේට්, චාර්ජර් එකක්, සේෆ්ටි ගොගල් සහ රිමෝට් කන්ට්‍රෝල් එකක් මෙහි අන්තර්ගත වේ. ඒ වගේම අඩි 4ක් දක්වා උසට ඇඩ්ජස්ට් කර හැකි ට්‍රයිපොඩ් ෆයින් අපි හරහා ඔයාට ලබා ගන්න පුළුවන්. උඩ කරඳවන්න මේ වගේ මැග්නටික් මේ වගේ ටූල් එකකුත් ඔයාලට දීලා තියෙනවා. ඉතින් මේක පාවිච්චි කරලා මේ ලේසර් ලෙවල් එක උඩක ඔයාට තියන් වුණත් ඔයාට මේ ලේසර් ලෙවල් එකේ කරන වැඩ ටික කරගන්න පුළුවන්. ඉතින් ඔයාටත් මේ වගේ ෆයින් ලේසර් වලක් අවශ්‍ය නම් ඔයා දන්න දැන් මොකද කරන්න තියෙන්නේ කියලා. ඔයාට තියෙන්නේ මෙන්න මේ දාන WhatsApp number එකට දාන මැසේජ් එක. අපි දෙන්නම් ඔයාට ඔයාගේ ළඟම ඩීලර් කන්ටැක්ට් ඩීටේල්ස්. ඔයාට තියෙන්නේ ඔයාගේ ළඟම ඩීලර් ගාවට ගිහිල්ලා මෙන්න මේ වගේ ලස්සන ලේසර් ලෙවල් එකක් මිලදී ගන්න.